හරි නම් අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ web development question series එකට. අද මම කතා කරන්න යන්නේ question 17 එක. අපි බලමු මොකක්ද ප්‍රශ්නය කියලා. question 3 එකේ හරි මේ තියෙන්නේ. මේ කියනවා design the web page below. අපි කලින් හදුවා web page එකක් ඔයාලට බලන්න පුළුවන් මගේ web development question series එකේ 16 වෙනි question එක. මම උඩින් card එකක් දාලා තියෙනවා. so මේක තියෙනවා it should be responsive for the small medium large devices. ඒ කියන්නේ මේක small සහ medium සහ large devices වලට responsive වෙන්න ඕනේ කියනවා. එතකොට මම responsive කියන්නේ මොනවද එහෙම කියලා මම කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා. එතකොට මේක තමයි design එක. Create a database name test with one table name users. database එක කරන් තියෙන test table name එක තමයි users. ඊට කියනවා the user table only have two columns. user table එකේ තියෙන පුළුවන් columns දෙකයි email සහ password. ඊට කියනවා the email is primary key of the database. email එක තමයි primary key එක. ඊට පස්සේ create a PHP program to add users to database. PHP program එකක් හදන්න කරන්න තියෙනවා database එකට users වල add කරගන්න. හරි. ඊට පස්සේ කියනවා in this case every page should be valid. ඔක්කොම page ටික validate කරලා තියෙන්න ඕනේ මේ දෙකේම. ඊට පස්සේ create a database connection between web page and database. web page එකේ database එක අතර connection එක හදන්න කියනවා. ඊට පස්සේ create an SQL query to add to database. SQL query එක ලියන්න කියනවා database එකට data add කරන විදිහේ. execute the SQL query. execute කරන්න කියනවා ඒ query එක. ඊට පස්සේ the web page cannot reload upon button link click. ඒ කියන්නේ button එක click කරාට පස්සේ page එක reload වෙන්න බැහැ කියනවා. හරි. බලමු design එක. මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන registration එක තියෙනවා. validation part එක තියෙනවා. අපි මේ වැරදි email එකක් ගියොත් invalid email හරි එකක් ගහමු අපි. මම ගාලා password එකක් දෙන්න නැතුව මම කරනවා enter password කියන එකට. මම නිකන් password එකක් දිනවනවා enter strong password කියනවා. මම ඒකට හරි password එකක් දෙනවා 1 2 3 4. ඔය password එකක් දෙනවා. ඊට පස්සේ add user කරනවා. ඔයාලට පේනවා මෙතන database එක මම හදාන්න තියෙනවා database එකේ මුකුත් නැහැ. මෙතන physical වල මුකුත් නැහැ. email එකේ primary key කියලා තියෙනවා. ඒතර මේ දේ තියෙනවා. ඒතර මෙයාව add user කරනවා. ඒතර registered කියලා වැටෙනවා. ෆීල්ඩ් දෙක මේ වෙනවා. අපි page refresh වෙන්නේ නැහැ. database එකට ගිහලා refresh කරලා බලුවොත් මේ data දෙක add වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතන login කරලා login වෙන්න බෑ නිකම්ම. ඊට පස්සේ අපි මෙතන වැරදි email එකක් ගිහුවොත් ඒක බෑ. අපි මෙතන හරි එක ගහමු. enter password කියනවා. අපි මේ වැරදි එක ගහලා බලමු. enter correct value කියලා කියනවා. ඒතර අපි හරි ගමු. දැන් මම login දුන්නාට පස්සේ ඔයාලට පේනවා මෙතන email එක පෙන්නනවා. ඒ වගේම අපි දුන්න password එක පෙන්නනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට ආයෙ back කරලා යන්න පුළුවන් මෙතන. මම code එක පෙන්නන්නම්. sorry මට කියන්න වෙනවා මේක responsive විදිහට තමයි හදලා තියෙන්නේ. question එකේ කියලා තියෙන විදිහට. ඉතින් responsive code එකට ගියොත් මම මෙතන තමයි code එක තියෙන්නේ. bootstrap එක responsive කරලා මේ විදිහට කලින් design එකමයි තියෙන්නේ. ඔය විදිහට තියෙනවා id ටික දාගෙන ඊට පස්සේ javascript පැත්ත තියෙනවා. මේකෙන් code එක අල්ලගන්නවා. මෙතනින් validation part එක check කරනවා. මෙතනදී else නම් තමයි else එකට આવුත් තමයි registered කියලා වැටෙන්නේ. මේකෙන් validation part එක process.php එකට තමයි යන්නේ git method එකේ. මෙතනට ගිහලා values ටික අල්ල කරගෙන අල්ලගෙන මෙතන values ටික check කරනවා. මේ empty ද නැත්නම් email එක validate කරලා තියෙනවා. ඊට පස්සේ ඔක්කොම ටික හරිනම් අපේ විස්තර ටික data session එකකට දාගන්නවා. ඒ වගේම database එකට insert කරනවා. මෙතනින් connection එක හදලා තියෙනවා. මෙතනින් query ගාලා තියෙනවා. මෙතනින් execute කරලා තියෙනවා. හරි. ඊට පස්සේ මෙතන ටික මෙතන check value එක check value එකේ values එක අල්ලගන්නවා. අල්ලගෙන මෙතනදි බලනවා මෙතන validation part එක තියෙනවා. ඊට පස්සේ validation part එකේ කියවන්න මම check.php එකට get method එකකින් මෙතනින් values ටික අල්ලගන්නවා. මෙතන බලනවා validation part එක. මෙතන මම අර කලින් database එකේ තියෙන ටික තමයි අරන් session එකට දාගන්නේ. ඊට මෙතන session එකකින් බලනවා සමානයිද කියලා. session එකේ තියෙන email එකට enter කරන එක සමානයිද? ඒකට මේක දැන් enter කරන එක සමානද? එහෙම බලලා ඒක හත කරනවා. ඒකට මෙතෙන්ට යනවා. හතන ඔක්කොම හරි. ඊට පස්සේ අනිත් field ටික ඔක්කොම empty වෙලා මෙතෙන්ට home.php එකට එනවා. home.php එකේ තියෙන මේ විදිය සරල design එක. මම අර database එකට enter කරගත්ත ටික session එකට දාලා session එකෙන් තමයි මෙතන access කරලා තියෙන්නේ. හරි ඔක තමයි design එක. ඊළඟ question එක නැත්තම් ස්තුතියි.